මෙන්න මේ බත් එකේ රස නම් යාළුවනේ ආයේ කියලා වැඩක් නෑ. බිරියානි එකටත් සෙකන්ඩ් වෙන්නේ නැති සුපිරිම රසක් මේකේ තියෙනවා. ඉතින් ඔයාලා ළඟ අල මස් ඒ වගේම ලූණු වගේ දේවල් තියෙනවා නම් ගොඩක් ලේසියෙන් ගෙදර තියෙන දේවල් වලින් මේක හදාගන්න පුළුවන්. අපි එහෙනම් බලමු රසට සුපිරියට මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට තෙල් ටිකක් දාගෙන ඒ ටික හොඳින් රත් කරගන්නවා. ඊට පස්සේ පොඩියට කපාගත්ත ලොකු ලූණු මේ විදියට එකතු කරගන්නවා. ඒ ටික රන්වන් පාට වෙනකම් බැදෙන්න ඕන. ඉතින් මේක බැදෙන අතරතුරදිම මම මේකට කපාගත්ත අලත් එකතු කරගන්නවා. සාමාන්‍ය ලූණු ප්‍රමාණය වැඩි වෙන තරමට ගොඩක් රසට ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මේ වගේ භාජනයක ලිපේ තියලා වුණත් හදාගන්න පුළුවන්. ඒ වගේම රයිස් කුකර් එකේ වුණත් ගොඩක් ලේසියෙන් ඔයාලට හදිසි වෙලාවකට ඒ වගේම කම්මැලි වෙලාවට වගේ හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට තලාගත්ත ඉංග්‍රීසි සුදු ලූණු එකතු කරගන්නවා. ඒ වගේම හොඳින් තලාගත්ත එනසාල් කරාබු නැටි සහ තක්කාලි එකතු කරගන්නවා. මේ දේවල් ටික නම් අනිවාර්යෙන් කොහොමත් ගෙදරක තියෙන හින්දා ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඉංග්‍රීසි සුදු ලූණු නම් අනිවාර්යෙන්ම දාගන්න. ඒකෙන් තමයි රස වැඩි වෙන්නේ මේකේ. මේ විදිහට මේක විනාඩි 2ක් විතර හොඳින් තෙම් පැරදුනන් පස්සේ මම මේකට චිකන් එකතු කරගන්නවා. ඔයාලට වෙලාව තියෙනවා නම් මේ කෑම එක හදන්න කලින් හරි චිකන් ටික සීසන් වෙන්න තියාගන්න. ලුණු මිරිස් කුඩු ගම් මිරිස් කුඩු ටිකක් දාගෙන හොඳින් සීසන් වෙන්න තියාගත්තොත් තවත් හොඳ රසකට චිකන් ටික හදාගන්න පුළුවන්. චිකන් එකක් දාලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. ඊට පස්සේ මම මේකට රම්පෙ කරපිංච දැම්මා. අම බලෙන්ම ගෙනල්ලා දීපු හින්දා. ඊට පස්සේ මම මේකට තුන පහ එකතු කරගන්නවා. මේ තුන පහ එක ටිකක් විශේෂයි මං ගෙදර හදන එකක්. ඒ වගේම මේක මිරිස් කුඩු මේ විදිහට කහ කුඩු ගම් මිරිස් කුඩු එකතු කරගන්නවා. ඉතින් මේ තුන පහ වර්ග මිරිස් කුඩු වර්ග ගැන වීඩියෝ එකේ අන්තිමට මං කියනවා. ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඒ හැම දෙයක්ම අමුද්‍රව්‍ය සෝදලා පිරිසිදු කරන ඉතාම පිරිසිදු ඉතාම රසවත් කුළු බඩු. ඒ හැම දෙයකම විස්තර වීඩියෝ එකේ අන්තිමට මං කියන්නම්. ඉතින් මේ විදිහට මේ ඔක්කොම දාලා හොඳින් කලවම් කරගන්න ඕන. සාමාන්‍යයෙන් චිකන් එකේ හොඳට තැවරෙන විදිහට මේක කලවම් කරගන්න. ඊට පස්සේ මං ආයේ මේ විදිහට වතුර චුට්ටක් එකතු කරගන්නවා. වතුර චුට්ටක් හොඳින් එකතු කරගත්තන් පස්සේ මේ ටික හොඳට ආයේ චිකන් වල මේ ගෑවෙනවා. ඒ කියන්නේ අඩි ඇල්ලෙන්නේ නැති වෙන්න. මේ භාජනය නම් කොහොමත් අඩි ඇල්ලෙන්නේ නෑ. ඉතින් මේ විදිහට හොඳට මේක කලවම් කරගෙන අපි මේක වහලා හොඳින් තම්බ ගන්න ඕන. ඒ තම්බනකොට චිකන් එකේ වතුරත් එළියට ආවන් පස්සේ තව වතුර ප්‍රමාණය ටිකක් වැඩි වෙනවා. දැන් ඔයාලට පේනවා වතුර ටිකක් වැඩි වෙලා තියෙනවා. චිකන් එකේ තියෙන වතුරත් එළියට ආවන් පස්සේ තැම්බෙනකොට මේ විදිහට වතුර ප්‍රමාණය වැඩි වෙනවා. ඒකෙන්ම තැම්බෙනකොට තමයි මේකේ රස වැඩි වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට චිකන් එක මේ ටික ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ආවන් පස්සේ මම මේකට උකු පොල් කිරි එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් ඔයාලා පොල් කිරි දාගන්නකොට බත් එකට හාල් එක තම්බ ගන්න පුළුවන් ප්‍රමාණයට පොල් කිරි එකතු කරගන්න. මේ විදිහට පොල් කිරි ටික දාගත්තන් පස්සේ ටික වෙලාවක් යනකම් මේක හොඳින් හැදි ගා ගන්න ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගෙන විනාඩි දෙක තුනක් ඒක රත් වුණාන් පස්සේ මේ විදිහට අපි හෝදගත්ත හාල් ටික දාගන්න ඕන. මම මෙතනදී නම් ගත්තේ සම්බ හාල් එකක්. ඔයාලට කැමති නම් බාස්මති වුණත් දාන්න පුළුවන් ගෙදර තියෙන මොකක් හරි හාල් එකක්. ඉතින් දාලා මේ විදිහට කැකුළු හාල් නම් සෙට් වෙන එකක් නෑ. ඉතින් මේ විදිහට දාගත්තන් පස්සේ මේ ටික හොඳට කලවම් කරලා මේ වෙලාවේදී ලුණු රස බලන්න. ඊට පස්සේ වතුර අවශ්‍ය ප්‍රමාණය ටිකක් දාගෙන වතුර හරි පොල් කිරි හරි අවශ්‍ය ප්‍රමාණය ටිකක් එකතු කරගෙන මේ බත් එක සාමාන්‍යයෙන් වෙනද උයන විදිහටම උයාගෙන තමයි තියෙන්නේ. ඉතින් මේ දාගත්ත දේවල් ටිකම හොඳටම ඇති යාළුවනේ මේක රස වැඩි වෙන්න. ඉතින් මං දැන් මේක හොඳට උයාගෙන තියෙන එතන මාරම සුවඳක් තියෙනවා මේ වෙලාවේදී. අර අපි ලූණු බැදගත්තන් පස්සේ ඒ ලූණු වල රස, එතකොට ඉංග්‍රීසි සුදු ලූණු වල රස, තක්කාලි වල විශේෂයෙන්ම මස් වල මේ ඔක්කොම එකතු වුණාන් පස්සේ ඉතින් ආයේ කියලා වැඩක් නෑ මේකේ රස නම්. ඉතින් හදලා බලන්න යාළුවනේ ඕනම කෙනෙක්ට ඕනම හදිස්සියකදී හදාගන්න පුළුවන් දෙයක් තමයි මේක. ඉතින් බිරියානි එකත් එක්ක බලද්දී සාමාන්‍යයෙන් රස පොඩි පොඩි වෙනස්කම් ටිකක් විතරයි තියෙන්නේ. ඒ තරම් හොඳ රසයක් මේකේ තියෙනවා. ඉතින් මේ වගේ රසවත් රෙසිපි අපේ channel එකේ page එකේ දෙකේම තියෙනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට රෙසිපි අවශ්‍ය දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අලත් හොඳට තැම්බිලා තියෙනවා ඔයාලට පේනවා. මං නම් පොඩි චිකන් කැලි දෙකක් අර වෙලාවේදීම අයින් කරගත්තා. ඒ ටික තමයි මේ බැදලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලත් මේක හදලා බලන්න. ඇත්තටම මාරම ලේසි මාරම රසක් තියෙනවා මේකේ. එහෙනම් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. ඉතින් අපේ රසම රස කුළු බඩු ගන්න ඕන කට්ටියන්ට තමයි මෙන්න මේ දැනුම් දීම තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ආතල් කිචන් එක යටතේ මම නිර්මාණය කරපු මගේ සේවරි කුළු බඩු නිෂ්පාදන ආයතනය. ඉතින් ඒකේ නිෂ්පාදන වෙන විදිය තමයි මේ තියෙන්නේ. ඉතින් ඇත්තටම අපි අවැටේ ඉඳලා සියලුම ද්‍රව්‍ය සෝදලා පිරිසිදු කරලා තමයි ඔයාලට මේ සියලුම නිෂ්පාදන ගේන්නේ. මිරිස් කුඩු, කහ කුඩු, එතකොට තුන පහ කුඩු, කෑලි මිරිස් වගේ හැම දෙයක්ම කුළු බඩු වර්ග, මසාලා වර්ග, පේස්ට් වර්ග ඕනම දෙයක් අපි ළඟ තියෙනවා. ඉතින් සියලුම නිෂ්පාදන 50කට වඩා, ඒ කියන්නේ කුළු බඩු වර්ග 50කට වඩා අපි ළඟ තියෙනවා. මහලු කරි පවුඩර් මේ හැම දෙයක්ම. ඉතින් අබ ඇටේ ඉඳලා හැම දෙයක්ම විශේෂයෙන් හදපු අට්ටාලු වල දාලා තමයි අපි මේවා නිෂ්පාදනය කරන්නේ. ආගන්තුක ද්‍රව්‍ය, ඒ වගේම සත්තුන්ට කිසිම විදියකට මේවට ලං වෙන්න බෑ. ඉතින් මෙන්න මේ විදියට ඉතාම පිරිසිදු තත්ත්වයෙන් තමයි සියලුම නිෂ්පාදන. අපි නිෂ්පාදනය කරන්නේ ඇසුරුම් කිරීම දක්වාම ඒ නිෂ්පාදන තත්ත්වය, ඒ සනීප ආරක්ෂිත තත්ත්ව අපි හොඳට වගා බලා ගන්නවා. ඉතින් ඔයාලත් කැමති නම් අනිවාර්යයෙන්ම මේ පේන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතාම උසස් තත්ත්වයේ සාධාරණ මිලකට සියලුම කුළු බඩු වලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාලා සාමාන්‍ය මේ වගේ ඒවා වෙන වෙන තැන් වලින් ගත්තොත් ඇත්තටම ඉතාම අධික මිලකට තමයි මේ මිලදී ගන්න වෙන්නේ. ඉතින් ඉතාම සාධාරණ මිලකට තමයි ඔයාලට අපි මේ හැම දෙයක්ම ලබා දෙන්නේ. එහෙනම් ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට හැමෝටම සුබ දවසක්..